සිකුරාදා සූර්ය බිමනෙන් අපි ඔබව මුණ ගැහෙනකොට නුවණ ලබා ධනය වඩා සතුට විඳින මඟ පිළිබඳව ඔබත් එක්ක කතා කරනවා කියලා. අපි සමාජ සත්කාරයක් කරන්නේ යහපත් පුරවැසියන් විදිහට ඔබව සමාජගත කරගන්න මනස ධර්ම සංග්‍රහය අදත් අපි ඔබට ගෙනෙන්න සූදානම් සිකුරාදා දවසේ මෙහෙම ඔබ මුණ ගැහෙනකොට ඒ වෙනුවෙන් අද දවසේදීත් අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරා පුද්ගල සංවර්ධන ප්‍රවීණ උපදේශක මනස සංග්‍රහාවේ කර්තෘ ආචාර්ය ශාන්ත ජයසුන්දර මැතිතුමන්ට අපිත් එක්ක එකතු වෙන්න කියලා ආයුබෝවන් ඔබතුමන්ට. අද මාතෘකාව මොකක්ද? ඇත්තටම වෙනස් විදිහේ මාතෘකාවක්, ඔබට අලුතෙන් හිතන්න යමක් එකතු කරන මාතෘකාවක්. විදුලි බලය සහ චිත්ත බලය, මේ දෙක අතර සමානතාවයක් තියෙනවා. විදුලි බලය සහ චිත්ත බලය අතර සමානතාවයක් නෙමෙයි තියෙන්නේ. නමුත් විදුලි බලයට වඩා වෙනස් ශක්තියක් චිත්ත බලය තුළ තියෙනවා. චිත්ත බලයේ හැදිලා තියෙන විදුලි බලයකින් තමයි. හැබැයි ඒ තුළට, විදුලි බලය තුළට තවත් ඇතුල් වෙච්ච විශේෂ ශක්තියක් තියෙනවා. ඒ තමයි ආකර්ෂණ ශක්තිය. විදුලි බලයේ ආකර්ෂණ ශක්තියක් නැහැ. චිත්ත බලයේ විදුලි බලය හා සමාන වුණාට ඒ ආකර්ෂණ ශක්තියකුත් තියෙනවා. ඒ අතර තියෙන සම්බන්ධතාවය එයයි. හොඳයි, අපි මේක සරලවම පැහැදිලි කරගත්තා ආචාර්යතුමනි. විදුලි බලයටත් වඩා වැඩි ආකර්ෂණ බලයක් අපේ චිත්ත බලය තුළ තියෙන. අපිට අවශ්‍ය යහපත් දේවල් අපි වෙත ලංකර දීමේ හැකියාවක් විදුලි බලයට නැහැ. හැබැයි චිත්ත බලයට තියෙනවා. අපි පැහැදිලි කරගමු. දැන් ආලෝකය නැති විට සහ අඳුරේ ඉන්න කෙනෙක්ට තමයි විදුලි බලයේ වටිනාකම දැනෙන්නේ. හිතින් දුබල වෙච්ච කෙනෙක්ට තමයි චිත්ත බලයේ වටිනාකම දැනෙන්නේ. මේ චිත්ත බලය පැහැදිලි කරගමු අපි. චිත්ත බලය කියන්නේ ඇත්තම සිතේ බලය ආරම්භ වෙන්නේ අපේ තියෙන මොළයෙන්. මොළය තුළ තමා මේ සිතේ බලය, නැත්නම් මේ චිත්ත බලය කියන බලය නිර්මාණය වෙන්නේ. ඒට කියනවා මේ අපේ මොළය ඇතුලේ තියෙන වෙනම කරන්ට් එක නිර්මාණය කරන ජෙනරේටරයක්. ඒක සමහර අයගේ දුර්වල වුණාම සිහි නැති වෙනවා, ඇඟ වෙවුලනවා. ඒ වෙලාවට වෛද්‍යරු මේ පරීක්ෂා කළා. ඒ ලෙඩේ නම් ඒ අවශ්‍ය කරන්ට් එක නිෂ්පාදනය කිරීමේ අඩුව නම් තියෙන්නේ, එයාට සෝඩියම් සම්බන්ධ බෙහෙත් තමයි දෙන්නේ. එම අත්දැකලා තියෙන දෙයක්. ඒ නිසා මේ ඕනම කෙනෙක්ව හරියට කෙලින් ඉන්න, වෙවුලන් නැතුව ශක්තිය ගන්න පුළුවන් බලය දෙන්නේ ශරීරයට විදුලි බලයක් තියෙනවා. ඒ විදුලි බලයම තමයි අපි, ඒ විදුලි බලයටම තමයි අපි සිතවිල්ලක් දාපුවාම කිසියම් කාරණයක්, අපේ මොළයේ තියෙන කාරණයක්, ඇහෙන් ඇතුල් වෙච්ච, කණෙන් ඇතුල් වෙච්ච හෝ කිසියම් සිද්ධියකට අදාළ සිතවිල්ලකට ඒ විදුලි බලය යොදපුවාම ඊට පස්සේ නිකුත් වෙන ධාරාවට විශේෂ ධාරාවක් ආපහු මොළෙන් එළියට නිකුත් වෙනවා. ඒ නිකුත් වෙන ධාරාවට අපි කියන්නේ සිත කියලා. ඒ නිසා සිත ඉංග්‍රීසියෙන් හඳුන්වනව නවදනවන ඉලෙක්ට්‍රෝ මැග්නටික් ෆෝස් කියලා. ඉලෙක්ට්‍රෝ මැග්නටික් ෆෝස් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ, සිංහලෙන් කියන්නේ විද්‍යුත් චුම්බක බලයක්. මේ විද්‍යුත් චුම්බක බලය දැන් අර විද්‍යුත් බලය නෙවෙයි, විද්‍යුත් බලය නෙමෙයි, මේකට එකතු වෙනවා චුම්බක බලය කියලා එක. මේ චුම්බක බලය තමයි අපි දන්නවා චුම්බක කියලා කියන්නේ කාන්දමට, කාන්දමේ තියෙන විශේෂ බලය තමයි ආකර්ෂණය. අන්න මේ ආකර්ෂණ බලය එකතු වෙනවා මේ බලයට. ඒ තමයි මේ විදුලි බලයයි චිත්ත බලයයි අතර තියෙන සමානාත්මතාවය සහ වෙනස. මේ අතරේ තියෙන වෙනස. අතන චිත්ත බලය අට වැඩිය ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් අපි මේ පිළිබඳව කතා කළ යුතුමයි. ඇත්තරම බොහෝ දෙනෙක් දන්නේ නැහැ. නවත්තනෝන තමුන්ගේ සිතෙන්, තමුන්ගේ මොළයෙන් මෙහෙම ආකර්ෂණ රසධාරාවක් නිකුත් වෙනවා කියන එක දන්නේ නැහැ. ඒ නොදන්නාකම නිසා තමයි අපි බොහෝ විට අපත් වෙන්නේ. අපේ සිතවිලි අපත යනවා සහ අපේ ජීවිතය අපත යනවා. මොකද ජීවිතයේ සාර්ථකත්වයේ තියෙන්නේ මේ ආකර්ෂණ බලයත් එක්ක. ඒ ආකර්ෂණ බලය කොයි තරම් දුරට පාවිච්චි කරනවද, ඒ පාවිච්චි කරන පුද්ගලයාගේ ජීවිතේ බොහෝ විට සැප සම්පත්ද සහ වෙනත් අධ්‍යාපනයේද සහ වෙනත් කාරණාද කුමක්ද ඒ අවශ්‍ය දේ තමුන් වෙත ආකර්ෂණය කරනවා. ඉතින් ඒ පිළිබඳව අනවබෝධයෙන් ඉන්න එක රටක ජනතාවක් විශාල පාඩුවක් ජාතියකට, රටකට. ඔව්, මම හැමදාම කියන අපි මේ කරන්නේ සමාජ සත්කාරයක් සහ ඔබතුමන් අපි හඳුනාගන්නේ මේ ජංගම විශ්ව කෝෂයක් විදිහට. විද්‍යාත්මකව මේ කාරණා පැහැදිලි කරනවා සහ ප්‍රායෝගිකව මේ කාරණා පැහැදිලි කරනවා. ඇත්තටම පුණ්‍ය කටයුත්තක් අපි මේ සමාජය වෙනුවෙන් කතා කරන්නේ. ආචාර්යතුමනි, අපි පැහැදිලි කරගමු. දැන් බොහෝ දෙනෙක් ඔබ කිව්වා වගේ දැනගෙන හිටියේ නෑ මේ වෙනතුරු අපේ හිතෙත් මේ වගේ ආකර්ෂණීය මේ කාන්දම් බලයක් තියෙනවා කියලා. අපි මේක හඳුනාගත්තට පස්සේ මේ ආකර්ෂණීය බලය හරියටම ක්‍රියාත්මක කරන්නේ කොහොමද?
ඒක තමයි බොහෝ දෙනෙක්ට තියෙන විසඳුමක් හොයන්න අවශ්‍ය කාරණාව. දැන් අපි සරලව ගත්තොත් එහෙම නවදන වුණා අපිට යම් කිසි දෙයක් අවශ්‍ය දෙයක් ආකර්ෂණය කරගන්න අවශ්‍ය දෙයක් ගැන මට තියෙන සුදුසුකම් මත මට තියෙන සුදුසුකම් තියෙනවනේ ඒ සුදුසුකම් මත තමයි සාධාරණේ වෙන්නේ කාරණාව. මගේ ආකර්ෂණය කරන මම බලාපොරොත්තු වෙන වස්තුවක් හෝ දෙයක් හෝ කාරණයක් හෝ උසස් වීමක් හෝ කුමක් හෝ දෙයක් ඊට අදාළ සුදුසුකම් මගේ ළඟ තියෙන්න ඕනේ. එතකොට මා තුළ සාක්ෂි තියෙනවා මට පුළුවන් කියන එකට සාක්ෂි දෙනවා. ඔය මට පුළුවන් කියන කාරණාවේ සාක්ෂිය හරි අවශ්‍යයි අපි මේ හිතන කාරණාවට. එහෙම නැත්තම් අපිට තියෙන මම සුදුස්සෙක් නෙවෙයි මට ගැළපෙන්නේ නැහැ මම මේක හරියන්නේ නැති බව මම දන්නවා කියලා මේක මට බෑ කියලා මම දන්නවා කියලා හිතාගෙන ඉන්න ඒ කියන පදනමේ ඉඳලා නෙමෙයි ඉන්න ඕනේ. මට පුළුවන් කියන පදනම හැදෙනවානේ. මිනිස්සුන්ට හිතෙනවනේ මට මේක පුළුවන් කියලා. අපි කියමුකෝ උදාහරණයක් වශයෙන් කියමු මාළුවෙකුට ගස් නගින්න බෑ. හරිනේ? මාළුවෙකුට ගස් නගින්න බෑ. තවත් සතෙක් අපි ගත්තොත් එහෙම මේ තව කුරුල්ලෙක් ගත්තොත් කුරුල්ලට පීනන්න බෑ. පීනන්න. දැන් ඒක සුදුසුකම් නෑ යාට. රියලිස්ටික් වෙන්න ඕනේ. යථාර්ථයක් වෙන්න ඕනේ. එතන යථාර්ථයක් නෑ. එතකොට යථාර්ථයක් නැති තැන يعني මට පුළුවන් කියන පදනම පුද්ගලයාට තියෙනවා නම් ඒ පුළුවන් කියන පදනමේ ඉඳලා එයාට පුළුවන් හිතන්න. එහෙම හිතනකොට ස්ටෙප් බයි ස්ටෙප් තමුන් හිතන දේ කාරණාවෙන් පියවරෙන් පියවර ඒ කාරණාවට හිත තමුන් යොමු කරනකොට නිතර නිතර ඒ ගැන හිතනකොට ඒ හිතන දේ සිද්ධ වෙනවා. සරල උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම නවදනවනා තමුන්ට මට ජීවිතේ එපා වෙලා තියෙන්නේ මට මැරෙන්න ඕන කියලා කවුරු හරි හිතලා මාසයක් එක දිගටම ඒ ගැන හිතාගෙන ඉන්නකොට ඒ පුද්ගලයාට මරණ එනවා. ඒක නතර කරන්න කොහොමවත් බෑ. මොකද ඒක ඒක මට පුළුවන් කියන එකේ හොඳම උදාහරණය. පහසුම දේ ඒක. කිසිම කරදරයක් නැති කාරණයක් ඒක. නමුත් ආශාවක් තියෙන ජීවත් වෙන්න. යම් යම් කාරණාවලදී මම කියන්නේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ වගේම ඕනම කෙනෙකුට පුළුවන් අර වගේම ඉහළට යන්න. මම මේ ඉන්න ජොබ් එකේ මම මේ කරන රැකියාවෙන් මම ඉහළට යන්න ඕනේ. මම කරන සේවයෙන් මම තව ඉහළට යන්න ඕනේ. ඒක මම මේ මට මේ තියෙන බලය තව ටිකක් වැඩි කරගන්න ඕනේ. මේ බලය මම ටිකක් වර්ධනය කරගන්න ඕනේ. නැත්නම් මට තියෙන ධනෙ වර්ධනය කරගන්න ඕනේ. මට මෙච්චරයි ධනෙ තියෙන්නේ. මම මේ ධනෙ මම තව ටිකක් වැඩි කරගන්නවා. අපි කියමු මගේ ළඟ දැන් රුපියල් ලක්ෂයක් නැති ළමයි කොච්චර අපේ රටේ ඉන්නවද? තරුණ ළමයි කොච්චර ඉන්නවද රුපියල් ලක්ෂයක් නැති? රුපියල් ලක්ෂයක් නැති කෙනෙක් මම ලක්ෂපතියෙක් වෙන්න ඕනේ. මම ලක්ෂපතියෙක් නෙවෙයි මට හරි මදිකමක් මට හොඳ රැස් දෙක තියෙනවා කන් දෙක තියෙනවා අත් දෙක තියෙනවා දෙපය තියෙනවා හොඳ සිහිය තියෙනවා හොඳ මොළය තියෙනවා නමුත් මම හොඳ තරුණ වයසේ ඉන්නවා නැත්නම් මේ වයසේ ඉන්නවා මම පුංචි ළමයෙක් නෙමෙයි ඒ නිසා මට රුපියල් මට ලක්ෂපතියෙක් වෙන්න පුළුවන් මට ලක්ෂයක් ඉතිරි කරන්න පුළුවන් ඒක හොඳ පුළුවන්කමක් ඕනම කෙනෙකුට සාධාරණ පුළුවන්කමක් ඒක ලක්ෂයක් කියලා කියන්නේ ඉතර ගන්න නෙමෙයි රුපියල් 5000 කට ගත්තොත් 20යි ලකු ගාණක් නෙමෙයි නෝක මේ කාලේ හැටියට ලබාගත හැකි සරල මුදලක්. එතකොට අපි එහෙම කවුරු හරි තීරණයක් ගත්තොත් එහෙම මට ලක්ෂපතියෙක් වෙනවා මම ලක්ෂයක් ඉදිරි කරනවා ඒකම එයාගේ චින්තනය වුණාට පස්සේ නවදන ඕන අරුම පුදුමයි හරි ලස්සනට එයාට ඒ ලක්ෂ්‍ය ඉදිරි වෙන මාර්ගය හැදෙනවා. එයා රජසේවකයෙක් වෙන්න පුළුවන්. රාජින්දාරික් වෙන්න පුළුවන් පෞද්ගලිකංශ සුළු වැටුපක් ලබන කෙනෙක් වෙන්න පුළුවන් බොහොම පහළ මට්ටමක ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි මේ සල්ලි වලට සුදුසුකම කියලා එකක් නැහැ. ඒකට සුදුසුකමක් නැහැ. ඒකට ඕනම කෙනෙකුට සුදුසුයි සල්ලි. මොකද හැමෝටම මේ බලය අවශ්‍යනේ. හැමෝම ආසයි බලයට. ඒ සඳහා ඉගෙන ගන්න ඕනත් නැහැ. ධනය ඉගෙන ධනවතෙක් වෙන්න ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. අත්සන් කරන්න බැරි මිනිස්සු ධනතුන් වෙලා තියෙනවා. සාපි එවැනි උදාහරණ ලෝකේ පුරා දකිනවා. ඕන තරම් තියෙනවා. එතකොට අපිට එකෙන් දැනෙනවා මේ බලයට තියෙන ආශාව මිනිසා සතු පරම ගුණයක්. මිනිසා සතු පරම ගුණයක් මේ බලයට තියෙන ආශාව. එතකොට ඒ බලය මුදල් කියන්නේ බලයක්. ඒ නිසා ඒ අපි ලක්ෂපතියෙක් වෙනවා කියලා දාගත්ත ගමන් ඒ ගැන හිතන්න විතර හොඳට ඇඟ ඇදිලා කර ඉස්සෙලා බෙල්ල කෙලින් වෙලා ඇස් දෙක ඇවිල්ලා ශක්තිය ඇවිල්ලා උදේම අවදි වෙලා දැන් වෙනස් අර සිතවිල්ල තමයි කරන්නේ. පුද්ගලයා සම්පූර්ණයෙන් අවදි කරනවා ශක්තිමත් කරනවා දිරිමත් කරනවා නැගිටවනවා පුදුම වෙනසක් කරනවා පුද්ගලයාගේ. මොකද්ද මේ කරන්නේ අර සිතවිල්ල. ඊළඟට එයාට ඒ සඳහා ඒ මුදල් ආකර්ෂණය කිරීමේ මාර්ගය හදන්නේ එයා නෙමෙයි එයාගේ මොළය හදන්නේ. අපේ මොළය නවදන උනා සියලු දේ දන්නවා. හැම දෙයක්ම අපේ මොළේ දන්නවා. එයා නොදන්න දෙයක් නෑ. එයාට එදා බුදුන් වහන්සේ හඳුන්වලා දීලා තියෙන සර්වඥ කියලා. එහෙම බලයක් මොළේට තියෙනවා.
දැන් බලන්න අපි ඒ කාලේ ගත්තොත් එහෙම අපි ඖෂධ හොයාගෙන තියෙන්නේ කොහොමද කියලා ඖෂධ වලට නම් තියලා දෙන විදිය කල්පනා කරලා බලන්න සමහරවිට අපි මේ වෙන විට පුදුම වෙනවා මෙහෙම කොහොමද හොයාගත්තේ කියලා හොයාගත්තේ කියලා නමුත් ඒවා පරීක්ෂණ වලින් කරපුවා හොයාගත්ත නෙවෙයි ඒවා කිසිම පරීක්ෂණයක් කරපුවා නෙමෙයි ඒවා සම්පූර්ණ මොළයේ විසින් ගයිඩ් කරනවා මෙන්න මේ දේ කන්න මෙන්න මේ දේ ගන්න මෙන්න මේ කරන්න කියලා එහෙම කියලා ගයිඩන්ස් එකක් නියමකරණයක් මොළයේ විසින් සිදු කරනවා මොළයේ දන්නවා මේ දේ දැන් සරල උදාහරණයක් වශයෙන් අපි නිකම් පුංචිට ගත්තොත් එහෙම නවද්දනවනා රාත්‍රි දෙකට මම අවදි වෙනවා කියලා මම රෑ නිදා ගන්න කියන්නකෝ මම නිදි මම මොළයට බාර දෙනවා මාව රාත්‍රි දෙකට අවදි කරන්න කියලා බලන්න මොළයට තියෙන අරුම පුදුම ඥානය කියන්නේ හරියටම දෙකට අවදි කරනවානේ දෙක කියන වෙලාව කවුරුත් කියන කෙනෙක් නැහැ නමුත් මොළය දන්නවා දැන් වෙලාව දෙකයි කියලා සාමයේ අපේ රටේ වෙලාවනේ ඒ වෙලාව පිටරට වෙලාවකුත් නෙමෙයි රටේ අපේ රටේ වෙලාව මම මේ සරල දේවල් එදිනදා ජීවිතයේ මිනිස්සු අත්දකින්නවා මම ඔය කියන කතාව මුළු රටම දන්නවා අපේ රටේ ඔක්කොම දන්නවා මේ කතාව සරල තවත් උදාහරණයක් ගත්තොත් එහෙම අම්මා කෙනෙක් දරුවෙක් ලැබෙන්න ඉන්නකොට ඒ මුල් කාලෙදී යාට විවිධ ආශාවන් නැති වෙනවා මොකද දරුවාට අවශ්‍ය යම් යම් කනිජ සම්පත් අඩු වෙනකොට පෝෂණය අඩු වෙනකොට ඒ දේවල් මොළේ කියනවා ඒ දේවල් කන්න කියලා මොළේ ඒකට ආශාවක් ඇති කරනවා සරල උදාහරණයක් ගත්තොත් එහෙම නවදනවන දරුවෙකුට අවශ්‍යයි ෆෝලික් ඇසිඩ් කියලා කියන්නේ දැන් අලුතෙන් සොයාගත් එකක් ඒක ඒ මොනවද මේ ෆෝලික් ඇසිඩ් තියෙන්නේ ඇඹුල් වල ඇඹුල් ආහාර වල තියෙන්නේ ඇඹුල් පළතුරු සහ ඇඹුල් ආහාර වල දැන් මේ ෆෝලික් ඇසිඩ් අවශ්‍ය බුද්ධි වර්ධනය සඳහා දරුවාගේ දැන් දරුවාගේ බුද්ධි වර්ධනයට ෆෝලික් ඇසිඩ් සොයා ගන්න එක අදනේ දැන් වෛද්‍යවරු දැන් පෙති වලින් දෙනවනේ දැන් බබලා දරුවා හම්බෙන්න අම්මලාට දෙනවනේ පෙති දීලා ෆෝලික් ඇසිඩ් දානවනේ ගර්භණී සමයට පෙරේ දැන් පාවිච්චි කරන්න කියනවා ඔක්කොම පාවිච්චි කරන්න දෙනවනේ එතකොට ෆෝලික් ඇසිඩ් එදා අම්මලා අපේ අම්මලා ෆෝලික් ඇසිඩ් ගත්තේ අඹ වලින් බිලින් වලින් දෙහි වලින් මේ වගේ පළතුරු වලින් තමයි ගත්තේ දැන් එතනදී අපි දන්නවා ෆෝලික් ඇසිඩ් අද වෛද්‍යරු සොයාගෙන තියෙනවා දරුවන්ගේ බුද්ධි වර්ධනයට සඳහා කුසතුලින් ඉන්න දරුවාගේ බුද්ධි වර්ධනයට ෆෝලික් ඇසිඩ් සැපයිය යුතුයි කියලා. නමුත් එදා අම්මලා මේක දැනගෙන නෙමෙයි ඇඹුල් කෑවේ. ඇඹුල් පළතුරු වල තමයි වැඩිපුරම ෆෝලික් ඇසිඩ් තියෙන්නේ කියලා දැන් සොයාගෙන තියෙනවා. සහ දැන් ඇඹුල් පළතුරු වල තියෙන විටමින් C නිසා ෆෝලික් ඇසිඩ් එක ශරීරයට උරා ගැනීම හැකියාව වැඩි කරනවා. ඉතින් මේ හැමදේම විද්‍යාත්මකව හොයාගන්න කලින් අපි අම්මලා දැනගෙන ඉඳලා තියෙනවා. දැනගෙන ඉඳලා තියෙනවා. එහෙනම් ඒ අම්මා නෙමෙයි ඒක දැනගෙන තියෙන්නේ. ඒක දැනගෙන තියෙන්නේ මොළේ දැනගෙන තියෙන්නේ. ඒ අම්මාගේ මොළය. එතකොට බලන්න නවද්දනවනම් මේ මොළේට මොනතරම් විශ්ව බුද්ධියක් තියෙනවද කියලා. මේ මොළේ ඉගෙන ගන්න ඕනේ නැහැ. එයාට ඉගෙන ගන්න අවශ්‍ය නැහැ මේ අකුරු ඉගෙන ගන්න විභාග පාස් වෙන්න ඕනේ නැහැ ෆෝලික් ඇසිඩ් තියෙන තැන හොයාගන්න. එයා කියනවා අම්මට කියනවා මේ ඇඹුල් මේවා කන්න කියලා ආශාවක් ඇති කරනවා. ඊට පස්සේ අම්මා ඒව කනවා. දැන් එතනදී අපි දකින්නේ මේ අරුම පුදුම ඥාන සම්භාරයේ කැටි වෙලා තියෙන්නේ ඇතුල් වෙලා තියෙන්නේ මිනිස් මොළේට. එතකොට මිනිස් මොළය අපි රුපියල් ලක්ෂපතියෙක් වෙනවා මම ලක්ෂපතියෙක් වෙනවා මම ලක්ෂපතියෙක් නෙමෙයි මම ලක්ෂපතියෙක් වෙනවා. මම ලක්ෂපතියෙක් වෙන්න ඕන එහෙම වෙනවමයි පුළුවන් තරම් ඉක්මනට මට ඒක වෙනවා මම ස්ථිරයි සාතිකයි මම ඒ සඳහා යොමු වෙනවා මම බලාගෙන ඉන්නවා මට කොහෙන් හරි මාර්ග පෑදෙනවා මම බලාගෙන ඉන්නවා මට මාර්ගයක් පෑදෙනතුරු එතකොට මාර්ග පාදවන්නේ මෙයා බ්‍රේන් එක ඒ සඳහා බ්‍රේන් එක පුදුම සපෝට් එකක් දෙනවා ඉතින් මේ පිළිබඳව මේ සිතේ තියෙන බලය ඇත්තටම මෙතන මොළය කියලා කියන්නේ අරුම පුදුම ඥානවන්ත කම්පියුටරයක් අපි අපේ ශරීර අපේ ජීවිතේ පාලනය කිරීම සඳහා පරිගණකේ මුළු ජීවිතයෙන් පාලනය කරන පරිගණකේ අපේ මොළය එයා ජීවිතය පාලනය කිරීම සඳහා අපි දන්නවා මොළය දන්නවා අපිට මේ කන්න බොන්න විතරක් නෙමෙයි අපිට තව තව විවිධ දේවල් දැන් ඕනනේ ඒ විවිධ දේවල් වලටත් ඒ වගේම මොළය උදව් කරනවා ඒ නිසා අපි ඒක සඳහා පාවිච්චි කරන්නේ බලය තමයි සිත චිත්ත බලය කම්පියුටරේ හැම තියෙනවා එයා විසින් නිකුත් කරන රස ධාරාවක් ආකර්ෂණ රස ධාරාවක් ඒ දේ ආකර්ෂණය කර ගැනීම සඳහා එතකොට ඒ දේ අපට ආකර්ෂණය වෙනවා එක කොතනද තියෙන්නේ කොහෙද තියෙන්නේ කොහොමද තියෙන්නේ කවදද තියෙන්නේ කවදද හම්බෙන්නේ කියන එක අර මිනිස්සු කියන්නේ දෙයියෝ තමයි දන්නේ කියලා ඒක මොළේ තමයි දන්නේ මේ කාරණා කියද්දී ආශාරතුමනි මට පොඩි කාරණා පැහැදිලි කර ගන්න අවශ්‍යයි මොකද අපි බොහෝ මිනිසුන් පුරුදු වෙලා ඉන්නවා ඍණාත්මකව හිතන්න මේවා කිව්වට මේවා ඇත්තටම කරන්න පුළුවන්ද මේවා ඇත්තටම වෙනවද කියලා හැබැයි ඔබතුමන් එක දවසකුත් මේ බරක් ඔබම වැනි චරිත ආශ්‍රිනුත් මේ කාරණා පැහැදිලි කරස ඔබතුමන්ගේ ජීවිත කතාව ඇසුරුනොත් අපිට මේ කාරණා ඇත්ත කියලා ඔප්පු කරන්න පුළුවන් නේද ඔව් ඉතින් ලොකුම දේ තමයි නවත්වනවා සරලව ගත්තොත් එම් අපි එදිනදා ජීවිතේ ගත්තොත් එම් අපිට ඍණාත්මක චින්තනයක් අපට ඇති වෙන්න හේතුව නවදුන ධනාත්මක චින්තනය කියන එක දන්නේ නැහැ.
එහෙම එකක් තියෙනවද කියලා දන්නේ නැහැ. නිකන් නම අහලා තියෙනවා විතරයි මේක අපේ ජීවිතේට කොහොමද ඇතුළත් කරගන්නේ කියලා බොහෝ දෙනෙක් දැනුවත් නැහැ. නෑ, එහෙම දන්නේ නැහැ. ඒ ඍණාත්මක චින්තනය ගැන තමයි අපි මොනවාක්වත් දන්නේ නැත්තම් ධනාත්මක චින්තනය දන්නේ නැත්තම් අපි ඍණාත්මක චින්තනයේ තමයි ඉන්නේ. දන්නේ නැත්තම් අපි මෙහෙම පාරක් හොඳ ලස්සන පාරක් තියෙනවා කියලා දන්නේ නැත්තම් අපි යන්නේ කටුපාරේ තමයි. කැලේ තමයි රටේ තියෙන්නේ හැමතැනම. අර පාර තියෙනවා කියලා දැනගත්තොත් පාර දිගේ ලස්සනට යන්න පුළුවන්. ඒ නිසා බොහෝ උදවිය ජීවිතේ ලැබුණට ජීවිතේ පාසලෙන් විෂයක් විතර උගන්වන්නේ නැහැ මේ ධනාත්මක චින්තනය. උගන්වන්න දෙන්නේ නැහැ. මම දන්නේ නැහැ උගන්වන්න දෙන්නේ නැති ඇයි කියලා. ඒක තහනම් වචනයක්. සමාහලට කතා කරනකොට තමයි අය කියන්නේ නෑ නෑ නෑ. එහෙම නෙමෙයි, එහෙම හරියන්නේ නැහැ. එහෙම කිව්වට එහෙම කොහෙද වෙන්නේ? ඒව අරේ මේ කියලා නරක වචන කියලා කොහොම හරි මේ මිනිස්සයව ඍණාත්මකවම තියනවා මිසක් එයාට ධනාත්මකව හිතන්න දෙන්නෙම නැහැ. ඒ නිසා මෙන්න මේ හානිය අපි අතින් වෙනවා මිනිස්සෙන්ට මට පුළුවන් කියලා, මෙන්න මේ දේ මට ගන්න පුළුවන් කියලා එහෙම හිතන්න දෙන්නේ නැති මාර්ග හදලා තිනවා දෛවය කියලා හදලා තිනවා. ඒ ඔබේ දෛවය. ඒ නිසා ඔබට එතනින් එහාට යන්න බෑ. දුප්පත්කම ඔබේ දෛවය. ඔබ ලබා උපන් හැටි දුක විතරමයි තියෙන්නේ කියලා දැන් පෙර කර්මය කියලා කියන්නේ බොහොම වටිනා වචනයක්. නමුත් ඒක වැරදි විදිහට අර්ථකථනය කරලා මිනිස්සු අතරේ තියෙනවා. මේ මිනිස්සු හිතා ඉන්නවා අපේ කර්මය මේක තමයි කියලා. කර්මය කියන්නේ ක්‍රියාවට. කර්මය කියලා කියන්නේ ක්‍රියාවට. ඇත්තටම ක්‍රියාවට කර්මය කියන්නේ පෙර කර්ම කියලා කියන්නේ ක්‍රියා. පෙර ක්‍රියා. පෙර ක්‍රියාවල අපි දන්නවනේ කළ කම් ඵලදේ. ඒතර කම් කියලා කියන්නේ කර්මනේ. නදත්තා වසලෝ හොති නදත්තා හොති බ්‍රාහ්මනෝ කම්මනෝ වසලෝ හොති කම්මනෝ හොති බ්‍රාහ්මනෝ. එතන කම්ම කියලා කියන්නේ කර්ම. කර්ම කියන්නේ ක්‍රියාව. ක්‍රියාවෙන් තමයි වසලයාද වෙන්නේ, නැත්නම් බ්‍රාහ්මණයද වෙන්නේ කියන එක තීරණය වෙන්නේ ක්‍රියාවෙන්. ඒ නිසා අපි අවබෝධ කරගන්න ඕනේ මෙතනදී තමුන්ට මොනවා කියලා තිබුණත් සමාජයෙන් මොනවා අහලා තිබුණත් ඔබ ධනාත්මක චින්තනය කියන එක අද මේ 2020 අපි දැන් මේ යන්නේ 2020 වෙනකොට අපේ රට සම්පූර්ණයෙන්ම ධනාත්මක චින්තනයෙන් පූර්ණත්වයට පත් වෙලා තියෙනුනේ. හැම දරුවෙක්ම ධනාත්මක චින්තනය කියන වචනය පිළිබඳ හොඳ පැහැදිලි අවබෝධයක් හැම කෙනෙකුටම, හැම දරුවෙකුටම, පාසල් දරුවන්ට, දෙමව්පියන්ට, සියලුම අයට මේ වචනය ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. එහෙම වුණාම දන්නවනම් එයාලා යොමු වෙනවා, ස්ථිර සාර වශයෙන් එයාලා යොමු වෙනවා ධනාත්මක චින්තනයට. ධනාත්මක චින්තනයට යොමු වෙච්ච ගමන්ම රටට බර අඩු වෙනවා, ජනතාවගේ බර. ඔය සමෘද්ධිය දෙන විශාල ලක්ෂ ගණක් සමෘද්ධිය, මම හිතන්නේ 35 ලක්ෂයක්ද කියලා සමෘද්ධිය ගන්නවලු අපේ රටේ. ඉතින් ඉන්නේ ලක්ෂ කීයද? ලක්ෂ 200 ගණන් ඉන්නේ. එතකොට මේ සෙනග ඔක්කොම අතාරිනවා මේවා. මේවා අවශ්‍ය නැහැ, මේවා ඕනේ නැහැ කියලා මේවා අතාරිනවා. සහ තනිව නැගී සිටිනවා. තනිව නැගී සිටිනවා. කාගෙවත් එපා, ආධාර එපා, රජෙන් ආධාර දෙන්න එපා. මම ලියාපදිංචි අනාථෙක් නෙවෙයි. ඒ නිසා මට කාගෙවත් ආධාර අවශ්‍ය නැහැ. මට අද්දක තියෙනවා, ඇස් දෙක තියෙනවා, දෑත තියෙනවා, මගේ සිහිය තියෙනවා, මගේ මොළය තියෙනවා, මට පුළුවන්. මේ කියන චින්තනයට හැම කෙනෙක්ම එනවා නවද්දන ඕන. ඕනම සාමාන්‍ය කම්කරුවෙක් පවා සාමාන්‍ය පහළම වැඩක් කරන මිනිස්සෙක් පවා මොළේ බොහොම පහළ මට්ටමකින් කටයුතු කරන කෙනෙක් වුණත් ධනාත්මක චින්තනය කියන එක එයා හිතන්න පටන් ගත්තට පස්සේ එයාට එයා ගැන සෙල්ෆ් කන්ට්‍රෝල් එකක් ඇති වෙනවා. එයාගෙන එයාට ස්වයං පාලනයක් ඇති වෙනවා. එයාගේ මාව පාලනය කරන්න මම මෙහෙම කරන්න ඕන. අද මම දෙන්නේ නැ බොන්න. අද දෙන්නේ නැ බොන්න. ධනාත්මක චින්තකය එහෙමයි. තදයි. අද දෙන්නේ නැ බොන්න. එහෙම කියලා කියනවා. මම හැමදාම බොනෝනේ. ආ ඉරිදට විතරක් මං ටිකක් දෙන්නම් අවශ්‍ය නම්. ඒ වගේ පාලනයක් ගන්නවා එයා. හැමදාම බොන්නේ නැ. මම හැමදාම සවුත් වෙලා පල් වෙලා මං ගෙදර ගියාම දරුවොත් මාව ගණන් ගන්නෑ, නෝනත් මාව ගණන් ගන්නෑ, කවුරුත් මාව ගණන් ගන්නෑ. මේ නිකම් මේ කොහෙද නැති මේ මේ මේවට මේ අහුවෙලා මම මේ මේ මත්පැන් වලට මේ පෙරේත වෙලා මාව මම වෙනස් කර ගන්නවා. අද ඉඳලා මම වෙනස් කරනවා. අද ඉඳලා මම වෙනස් විදිහට හිතනවා. මම ධනාත්මකයි. මට හයිය තියෙනවා, මට ශක්තිය තියෙනවා, මට පුළුවන් මාව පාලනය කරන්න. ඇයි මට මාව පාලනය කරගන්න බැරි? ඇයි මම අරක්කු වලට මාව පාලනය කරන්න දීලා තියෙන්නේ? ඇයි මම සිගරට් වලට මාව පාලනය කරන්න දීලා තියෙන්නේ? ඇයි මම කුඩු වලට මාව පාලනය කරන්න දීලා තියෙන්නේ? මම මාව පාලනය කරනවා ඊට පස්සේ. කිසි කෙනෙකුට අතුල් වීම තහනම්. මම දැන් ධනාත්මක චින්තකෙක්. මම දැන් ධනාත්මක ධන කියලා කියන්නේම නවෝදන වුණා එකතු කරනවටනේ. ධන කියන්නේම එකතු කරනවට. එතෙන් මේ වචනේ කොච්චර වටිනවද බලන්න. එදිනදා ජීවිතේට පාවිච්චි කරනකොට, පාසල් දරුවෙක් පාවිච්චි කරනකොට, ගුරුවරයෙක් පාවිච්චි කරනකොට, කවුරු හරි කම්කරුවෙක්, ගොවියෙක්, රටේ ඉන්න ජනතාව මේ වචනේ පාවිච්චි කරනකොට එයා එහෙම හිතාගෙන මම ධනාත්මකයි කියලා හිතාගත්ත ගමම්ම මුළු රටේම කිරිතිරනෝග වෙනසක් වෙනවා. පෑදිලි මොකද සිතනේ සියලු දේ සිත. බුදුන් වහන්සේ කියනවා මනෝ පුබ්බං ගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමයා. මනසමයි ශ්‍රේෂ්ඨ, මනසමයි සිතයි ශ්‍රේෂ්ඨ. ඇත්ත වශයෙන්ම නවදනෝනා හිත නැති වුණාට පස්සේ මිනිස්සු කුණු වෙනවනේ, මිනිස්සුන්ව වළලනවනේ, හිත නැතුණ පස්සේ මිනිස්සුන්ව පුච්චනවනේ.
ඔය කරන්න වෙන මොකුත් නෙමෙයි මේ තියෙන මහා උත්තරීතර අති උතුම් බලය මිනිසා තුළ තියෙන තුරු මිනිසානේ කෙලින් ඇවිදිනවා කතා කරනවා කටයුතු කරනවා උදව් කරනවා මනුෂ්‍යත්වයේ රැකගෙන ආරක්ෂා කරන ලස්සනට ඉන්නවනේ එහෙනම් සිතයි මේ හැම දෙයකම බලය කියන එක බුදුන් වහන්සේ කී වතාවක් මුණ තරම් කීප් කීප් කී තැනක කියන්නේ නැද්ද එදා එහෙම කියලා කොච්චර ජනතාවක් හදන්නේ නැද්ද අද මේ වෙනකොට මොකද වෙලා තියෙන්නේ අද අද චිත්ත කියනකොට ඇහෙන්නේ තිත්ත කියලා චිත්ත කියන වචන ළඟින් තිත්ත කියන වචන දාලා තියෙනවා නැත්තම් තිත්ත කියලා දාන්න ඕනේ නැහැ දාලා තියෙන්නෙම මේක තිත්ත කරන්නමයි ඒ නිසා මේ සිතේ බලය දුබල කරන්න සිතේ බලය අපේ මොළයෙන් සම්පූර්ණයෙන්ම ගබ්සා කරලා දාන්න ලොකු වෙහෙසක දරලා තිනු ලොකු වෙහෙසක් දරලා තිනවා ඈත යුගයේ ඉඳලම ඈත දේවදත්ත තේර යුගයේ ඉඳලම බුදුන් වහන්සේ නැති වුණු යුගයේ ඉඳලම ආරම්භ කළා මේක නැති කරන්න මේ බුදුන් වහන්සේ ඉදිරිපත් කරපු සුන්දර මේ චිත්ත ධර්ම විද්‍යාව මේ සුන්දර විද්‍යාව ඔය බුදුන් වහන්සේ කියන්නේ විද්‍යාචරණ කියලා විද්‍යාචරණ කියලා කියන්නේ නමුත් වෙන ඕන විද්‍යාවේ හැසිරෙන නිසාචරණ කියලා කියන්නේ රැට හැසිරෙන ජලචරණ කියලා කියන්නේ ජලයේ හැසිරෙන වනචරණ කියලා කියන්නේ වනයේ හැසිරෙන විද්‍යාචරණ කියලා කියන්නේ විද්‍යාවේ හැසිරෙන බුදුන් වහන්සේ කිව්වා විද්‍යාවයි අවිද්‍යාවයි දෙකක් මේ විද්‍යාව මෙන්න අවිද්‍යාව කියලා අවිද්‍යාවට යන්න එපා විද්‍යාව තුළ ඉන්න කියලා බුදුන් වහන්සේ අපූර්වට මිනිස්සුන්ට කිව්වා හැබැයි ඒ වුණාට මිනිස්සු ආයිත් හැමින් අවිද්‍යාවටම ප්‍රවේශ වුණා නමුත් අපිට අපේ කතා බහ තුළ යම් කිසි වෙනසක් සමාජය තුළ අනිවාර්යයෙන්ම ඇති කළ හැකි විශේෂ මාචාර්යතුමනි ගෘහණියන් මේ වෙලාවේ අපිත් එක්ක නිවසේ රැඳෙන්නේ ඇයට ලොකු වගකීමක් තමන්ගේ පවුල වෙනුවෙන් තියෙනවා තමන් සහ තමන්ගේ දරුවා ස්වාමියා මේ හැම කෙනෙක්ටම මේ කතා බහ රැගෙන යන්න කියන පණිවිඩය තමයි අපි ඔබට ලබා දෙන්නේ ආචාර්යතුමනි අපි දකිනවා සාමාන්‍යයෙන් අත්දකින කාරණාව තමයි විදුලි බලය එන හිටින වෙලාවල් අපි දකිනවා දැන් අපි අද මාතෘකාවත් විදුලි බලය සහ චිත්ත බලයනේ කෙනෙක්ට හිතෙන්න පුළුවන් විදුලි බලය ඇන හිටනවා වගේ අපි චිත්ත බලය ඇන හිටන අවස්ථාවක් තියෙන්න පුළුවන් නේද කියලා චිත්ත බලය ඇන හිටින්නෙම නැහැ ඇන හිටියොත් එහෙම අර විදුලි බලය ඇන හිටපුවාම ගෙදර අඳුර වෙනවා වගේම නමත් දෙනවා නම් චිත්ත බලය ඇන හිටියොත් එහෙම ඉතින් වලලන්න තමයි වෙන්නේ වෙන කරන්නේ නමුත් අපි අර වැරදි පාර යන්න පටන් ගන්නවා චිත්ත බලය ටිකක් වෙනස් වුණාම ඒ තින ඒක රින ඒ චිත්ත බලය කියන මහා උත්තරීතර බලය බුදුන් වහන්සේ කියපු මහා උතුම් බලය වැරදි පැත්තට යොමු කරලා එතකොට ඒ කියන්නේ ඊතර විනාශයට යන්නේ. ඒ හොඳට නෙමෙයි යන්නේ. ඒ යන්නේ විනාශයට. ඒක අපි පැහැදිලිව අඳුනා ගන්න ඕනේ. මේ මම යන්නේ මගේ චිත්ත බලේ කොහිතටද යන්නේ? ඒ ඇන හිටින්නේ නැහැ කවදාක්වත්. සරල උදාහරණයක් වශයෙන් ඔබතුමිය ලස්සන තැනකට ප්‍රවේශ කරේ මාව. අපි කියමු ලක්ෂපාන විදුලි බලාගාරයේ දිගටම ජලධාර ගලාගෙන එනවනේ ටර්බයින් එකට. ටර්බයින් එක කැරකෙනවා. ඒ ටර්බයින් එක කැරකෙනකොට විදුලිය උත්පාදනය වෙනවා. මේ විදුලිය උත්පාදනය වෙන විදුලිය නවත්වන ඕන දිගටම වයර් දිගේ ගෙනල්ලා ගෙවල් වලටම ගෙනල්ලා අපේ ෆින්ගර් ටිප් එකටම ගෙනල්ලා තියෙනවා. අපි ලක්ෂපාන විදුලියෙන් තමයි අපේ ගෙදර තියෙන දේවල් කරගන්නෙත් අපි ඒ වගේ බල්බ් එක පත්තු කරගන්නේ අරවා මේවා කරගන්නේ කුඩු කරගන්නේ හැමදේම කරන්නේ මේක. එතකොට විදුලි බලය එතන නිෂ්පාදන විදුලි බලය දිගටම ගිහලා ගෙදරටම ගෙනිහිල්ලා තියෙනවා. මුළු රටේම. ඒ වගේම මොලේ චිත්ත බලයේ දිගටම නිෂ්පාදනය වෙනවා. අර අර අපි අර මුලින් කතා කරපු සෝඩියම් කතාවත් එක්ක විදුලි බලය නිෂ්පාදනය වෙනවා ඒ විදුලි බලයට අපි පාවිච්චි කරනවා කිසියම් දෙයක් අපේ සිතවිල්ලක් අපේ කාරණයක් මොකක් හරි අරමුණක් දාලා ඒ විදුලි බලයට දාලා ඒ මගින් මේ මොලේ කියන්නේ මැෂින් එකක් ඒ මැෂින් එකෙන් ඊට පස්සේ ඒ දේ දානකොට ඊට පස්සේ එන්නේ ආකර්ෂණ බලයක් වෙන්නේ විදුලි බලයේ ආකර්ෂණ බලයක් බවට පරිවර්තනය වෙලා යන්නේ ඒ නිසා කවුරුත් ගැන මේ මිනිස්සෙක් හිතුවට යට කරන්ට් වදින්නේ නැහැ හැබැයි යට මතක් වෙනවා යා ගැන ඒ වගේ මොනවා හරි දෙයක් අපි කියමු සල්ලි ගැන හිතුවොත් අපිට සල්ලි ආකර්ෂණය වෙනවා. අපි කාර් එකක් ගැන හිතුවොත් අපිට කාර් එක ආකර්ෂණය වෙමින් පවතිනවා. හිතන්න ඒ දේ අපිට ප්‍රොසෙස් වෙනවා. ක්‍රියාත්මක වෙනවා. හරියට කිකිලියෙක් බිත්තර රකින්න දුන්නාට පස්සේ එයා දින 21ක් තිස්සේ බිත්තර රකිනකොට ඒ ටික අර බිත්තරේ ඇතුලේ පැටිය ප්‍රොසෙස් වෙනවා. පැටියක් වර්ධනය වෙනවා ක්‍රියාත්මක වෙනවා. අන්තිමට සම්පූර්ණ පැටියට හුස්ම ගන්න පුළුවන් කාලෙ වෙනකොට දින 21ක් යනවා. එතකොට විතරි කැඩිලා පැටිය එළියට එනවා. ඒ වගේ දෙයක් දැන් අපි හිතනකොට අපි හිතනවා කියලා කියන්නේ කිකිලියෙක් විතර රකින්න වගේම අපි ඒ ආරක්ෂා කරගත්තොත් රැකලා රකින්නවා. කිකිලි නිතරම රකින්නවා. එයාට බඩගිනි වුණාම එයා හදිස්සියෙන් දුවනවා. දුවලා ඉක්මනට මොනව හරි ඉක්මනට කාලා ඉක්මනට ආපහු දුවගෙන එනවා. එයා විතරක් මේ විතර ටිකට ආදරේ. මගේ කියන හැඟීමෙන් එයා ආරක්ෂා කරනවා රකින්නවා උණුසුම දෙනවා. එයාගේ සිතම තියෙන්නේ එතන. ඒ අනුව මේ ඒ බිත්තරවල ක්‍රියාකාරීත්වයක් ඇතුලේ සිදු වෙනවා. දින 21කට පස්සේ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ වගේම තමයි
නවදනවන අපිත්තර සිතවිල්ලක් අරගෙන ඒ විදිහටම ආරක්ෂා කරන රකගෙන ඒ ගැන නිතර හිතාගෙන රකි ගිලි වගේ ආදරය කරගෙන ඉන්නකොට අපට ඒ ප්‍රතිඵල ලැබෙනවමයි ඒක ඒක අරුම පුදුම සත්‍යයක් දැන් මම කිව්වේ ලක්ෂපාණේ ඉඳලා එන විදුලි බලා විදුලි බලාගාරයේ ලක්ෂපාණේ විදුලිය නිෂ්පාදින විදුලිය ගෙදරට යනවා ගෙදර අගටම යනවා ගිහිල්ලා එතන පත්තු වෙනවා එතන වැඩ කරනවා වගේම තමයි අපේ මොලේ නිරන්තරයෙන්ම විදුලි විදුලි බලයේ නිර්මාණය වෙනවා චිත්ත බලයේ නිර්මාණය වෙනවා නිදුලි බලයේ නිර්මාණය වෙනවා නමුත් ඒක අප චිත්ත බලයට හරවන්නේ වැරදි අතකට අපි ඒ විදුලි හරවන්න පුළුවන් කියලා බොහෝ දෙනෙක් තුල දැනුවත් වීමක් නැහැ නෑ දැනුවත් වීමක් නැහැ කාලගුණය කොහොම වුණත් රයිනෝ නම් වහලට සේෆ් තමයි මුළු ගෙදරම ඒ නිසා අර විදුලි බලයේ අපේ මොලේ නිර්මාණය වෙනවා නිර්මාණය වෙන විදුලි බලයට අපි දාගන්න ඕනේ අර කිසියම් අරමුණක් ඇහැට පේන අරමුණක් වෙන්න පුළුවන් කනට ඇහෙන අරමුණක් වෙන්න පුළුවන් ඇඟට දැනෙන අතට දැනෙන අරමුණක් වෙන්න පුළුවන් දිවට දැනෙන අරමුණක් වෙන්න පුළුවන් කුමක්කෝ අරමුණක් මේ පංචේන්ද්‍රිය අරමුණ නොයසේනම් මීට පෙර ඇතුළේලා තියෙන මතකයේ තියෙන අරමුණු එතන යා මතකයේ එකක් ගන්නවා දැන් විදුලි බලයේ නිකන් තියෙන්න බෑ නවත්වන ඕන මුලේ නිෂ්පාදනය විදුලි බලයේ දැන් අර මෙතන තියෙන සමානාත්මතාවයක් මම පැහැදිලි කරන්න අපි මෙහෙ ගත්තොත් ලක්ෂපාණේ විදුලි බලාගාරයේ විදුලිය නිතරම ජලධාරාව වැක්කිරනවා විදුලි බලයේ නිර්මාණය වෙනවා හැබැයි ඒක ඩිස්කනෙක් කරන්න පුළුවන් එතන වයර් ටික ගලවන්න පුළුවන් ඒතකොට එයා නිතරම කැරකෙනවා විදුලි බලය ඇති වෙනවා මොකද කොහෙවත් යන්නේ නැහැ මුලේ එහෙම නෙවෙයි මුලේ ඇති වෙන විදුලි බලය එය ඒ ඇති වෙනාට පස්සේ එයාට එළියට යන්න ඕන දැන් අර විදුලිය එළියට යන්න ඕනේ නැහැ ඒ යව්වත් එකයි නැතත් එකයි එයා ඇතර වයර් ටික ඩිස්කනෙක් කරොත් එයා ඔහොම කැරකෙනවා විදුලි බලය ඇති වෙනවා කරකි කරකි තියෙනවා හැබැයි අපේ මොලේ එහෙම නෙමේ අපේ මොලේ විදුලි විදුලි බලය ඇති වෙනවා ඇති වෙනකොට අපි ඒ විදුලි බලය පාවිච්චි කරන්නේ නැත්නම් ඒ විදුලි බලය කොහේ හරි සිතවිල්ලක් දිගේ මොකක් හරි සිතවිල්ලක් අරමුණක් අරගෙන ඒක දිගේ යනවා නැත්නම් ඇහැට පේන දෙයක් අරගෙන යනවා නැත්නම් ප්‍රවෘත්ති වලට කියන මොන හරි දෙයක් අරගෙන යනවා එක්කෝ දේශපාලන කතාවක් ගන්නවා ඒක දිගේගෙන කතා කරගෙන ඒක හිතාගෙන යනවා මේ විදිහට නවද්දන ඕන මේ චිතේ තියෙන සිතේ මොලේ හැදෙන චිත්ත බලය විදුලි බලය චිත්ත බලයක් විදියට කොහේ හරි අපතේ ගලාගෙන යනවා එයාට අර ලක්ෂපාණේ ඩිස්කනෙක් ලයින් ඩිස්කනෙක් කරපුවාම ඒ ලයින් ටික කඩපුවාම ලක්ෂපාණේ අර ප්‍රශ්නේ නැහැ ලක්ෂපාණේ මේ ප්‍රශ්නේ නැහැ මොකද එතන ලයින් ඩිස්කනෙක් කරපුවාම මේ විදුලි බලය එතනම තියෙනවා මේ ආකාරයෙන්ම තියෙනවා මොලේ එහෙම බෑ මොලේ විදුලි බලය නිෂ්පාදනය වෙනවා මේක එළියට යන්න ඕනේ යෑම සඳහා එයා මොකක් හරි අරමුණක් හොයාගෙන ලයින් දිගේ ලයින් හොයාගෙන කොහේ හරි දුවනවා වැරදි පාරවල දුවනවා හරි පාරවල දුවනවා කොහේ හරි දුවලා ඒ එහෙම නැත්තම් එහෙම හිතට ඉන්න බෑ ඒක සිත හීලෑ නෑ හරිම මුරණ්ඩුයි තන තන ඇවිදිනවා හිතන හිතන තන නවතිනවා මේ කියන්නේ ඔය කතා නිසා හොඳයි අපි කතා කරන්නේ ඒ හිතේ බලය හරි මාර්ගයට යොමු කරන්නේ කොහොමද ඇත්තටම වටින කතාවක් අපේ සිකුරාදා සූර්ය විමනේ ඔබ මුණ ගැහෙනකොට මනස ධර්ම සංග්‍රහය ඔබට ගෙනෙමින් ඉන්නේ පුද්ගල සංවර්ධන ප්‍රවීණ උපදේශක ඒත් එක්කම මනස සංග්‍රහයේ කතෘ ආචාර්ය ශාන්ත ජයසුන්දර මැතිතුමන් අපිත් එක්ක එකතු වෙන්නේ ආචාර්යතුමන් විරාමයට පෙර ඉතාම වටිනා කතා බහක් අපි කතා කරමින් හිටියා මොලේ නිපදවන විදුලි බලේ චිත්ත බලය බවට පත් කළ හරි මාර්ගයේ ගෙනියන්නේ කොහොමද කතා කරමු ඉතින් ඒ නිසා දැන් අපි මේ පිළිබඳව අවබෝධයක් තියනවද නැවදනවනේ දැන් අපි අද කිව්වට පස්සෙත් මං හිතන්නේ මහජනය මේව අපතේ දාන්නේ නැහැ අනිවාර්යයෙන්ම මේ බලන්න පුළුවන් පස්සේ බලන්නත් පුළුවන් කොහොම හරි මේ කතාව තව දන්න කෙනෙකුටත් කියන්න අනවශ්‍ය දේවල් අපිට අනවශ්‍යයි එපාදේ එපා කතා කරන්න එපාදේ එපා හිතන්න ඔබම ඔබේ පාලකයා වෙන්න ඔබම ඔබේ මොලේට කියන්න ඔබට ඔබට අවශ්‍ය දේ ඔබේ මොලේ විසින් මේ මැෂින් එක විසින් මේ ඔක්කොම ක්‍රියාත්මක කරන්න නිසා ඔබම කියන්න මම මට මෙන්න මේ දේ අවශ්‍යයි මම මෙන්න මෙතන ඉන්නේ ඔබට ඒ නිතර නිතර සිහිපත් කරගන්න අවශ්‍ය නම් ඒ අවශ්‍යතාවයේ පින්තූරයක් ගන්න ඒ පින්තූරයක් අරගෙන ඒ පින්තූරය දිහා නිතර ඔබට බලන්න පුළුවන් තැනක ඔබේ නිත ගැටෙන තැනක පින්තූරය තියන්න නිදන කාමරේ තියාගන්න පුළුවන් දැන් සමහරවිට නවදිනවන නිදන කාමරය දරුවෝ තියාගෙන ඉන්නේ බබා අලුත් කපල් කසාද බඳපුවාම දුවෙක් පුතෙක් තියාගෙන ඉන්නේ අන්න ඒ කාරණාවට තමයි ඒ නිතර තමුන්ට ඕන දුවෙද්ද තමුන්ට ඕන පුතෙද්ද කිය. දුවයි පුතයි දෙන්නම දාගෙන බෑ. ඔව් ඒ කාරණාව පැහැදිලි කරා විතරයි. ඔව් ඒ නිසා එක්කෙනෙක් දාගත්තාම දුවෙක් දෝන පුතෙක් දෝන කියනද ඒ වෙලාවේ සිත ඒ පැත්තට යොමු කරනවා ඊට පස්සේ හරියටම ඒ දුවද පුතාද කියන එක තීරණය වෙන්න විදිහ පුළුවන් විතර මොලේ අවශ්‍ය කාරණාව හරියට ගන්න ඉෂ්ට කරනවා.
ඉතින් ඒ ඒ ඔය සරල දේවල් ඔබ ඒ කාලේ ඉඳලා උගන්නපු කෙනෙක් නැව සොයාගත්ත කෙනෙකුත් නැහැ අපි පුරුද්දට කරපු අපි පුරුද්දට කරපු දේවල් අපි හැම තැනම මේ වගේ දේවල් ඉස්සර කරලා තිනවා ඒ නිසා හොඳම දේ තමයි අපි අපි අපේ මෙච්චර බලයක් අපේ සිත කියලා තියන්නේ සිත තියෙනවා මේ සිත පිළිබඳ අවබෝධයක් නැති කෙනාගේ සිත හැම වෙලෙම අයාලේ යනවා කිසිම තේරුමක් නැතුව ඔහේ ඔහේ විසිරලා යනවා කිසිම අර්ථයකට ඒක ගන්න බැරි වෙනවා අපරාධයක් වෙනවා ඇත්තටම විදුලි බලය අපතේ ගියට කමක් නැහැ විදුලි බලය අපතේ ගියට කමක් නැහැ ඒකට බිල් එකක් එනවා මාසයකට මෙච්චරයි බිල කියලා ඒක අපිට ගෙවලා දා ගන්න පුළුවන් ඒක අපතේ ගියට කමක් නැහැ මම කියන්නේ චිත්ත බලය අපතේ යවන්න එපා විදුලි බලයට වැඩිය දස දහස් ගුණයක් වටිනවා චිත්ත බලය ඔබේ සිතේ බලය අපතේ යන්න දෙන්න එපා හැම වෙලාවෙම හිතන්න මොනවද මම මේ හිතන්නේ කොහෙද මම මේ යන්නේ මොනවද මම මේ කතා කරන්නේ මොනවද මම කළ යුතු මොනවද මම මේ කරන්නේ ඔබ ඔබෙන් ප්‍රශ්න අහන්න ඔබ ඔබෙන් ප්‍රශ්න හැම වෙලෙම හේයි කොහෙද මොනවද කරන්නේ මොකද මේ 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 හිතන්නේ ඇයි එහෙම කරන්නේ ඇයි ඒවා කතා කරන්නේ මොනවද ඔබට අවශ්‍ය දේවල්ද මේ මේ විදිහට ඔබ තුල ඔබට විරුද්ධ කෙනෙක් ධනාත්මක චින්තනයට සපෝට් කරන කෙනෙක් ඔබට කතා කරන වගේ දැනෙන්න හදා ගන්න. එහෙම වුණාම නවද්දනෝන අපි තුල අපූර්ව පාලනයක් එනවා. එහෙම නැත්තම් අපිව ගණන් ගත්තේ නැත්තම් ඌ ප්‍රශ්නයක් නැහැ ඕන දෙයක් හිතාවයි ඌ උහි සිත ඕන තැනක අර සිත හීලෑනේ හරිම මුරණ්ඩු තැන තැන විදිනවා හිතන හිතන තැන නැවතිනවා කියනකොට අන්න මිනිස්සයට වෙලා තියෙන්නේ ඕක ජාතික ගීයේ විදිහට මේ ගීය හරි ජනප්‍රිය ජාතක අතරේ. ඒ තරම් මිනිස්සු ඒක ඇත්තම කියලා හිතා ඉන්නවා. ඇත්තම තමයි. ඒ ඇත්තම වෙන්න හේතුව වෙන කාරණයක් නෙවෙයි. ඇත්ත වෙන්න හේතුව තමයි නොදන්නාකම. බුදුන් වහන්සේ කියනවා නවෝද නෝනා. බුදුන් වහන්සේ ප්‍රකාශ කරනවා මිනිසුන්ගේ දුකට හේතුව නොදන්නාකම කියලා. කුමක්ද නොදන්නේ? මෙතරම් බලයක් තමුන් තුල තියෙන බව නොදන්නාකමයි නොදන්නේ. ඒ දැනගත්ත වහාම ඒ පුද්ගලයා වෙනස් වෙනවා. ඒ නිසා මම හිතනවා ITN මේ channel එකෙන් අපි අද ඉදිරිපත් කරන මේ කාරණාවෙන් ඔබේ ජීවිතයේ විශාල වෙනසක් විශේෂයෙන් පුංචි දරුවන්ගේ ඉඳලා ගෑනු ළමයින්ගේ ඉඳලා අම්මලාගේ තාත්තලාගේ ඉඳලා හැම කෙනෙක් තුලම රටේ සෑම පවුලකම විශාල වෙනසක් සිදු වෙයි විශේෂයෙන් සිතන දේ කතා බහ කරන දේ gedara ක්‍රියා කරන ආකාරය සිතවිල්ල කොටස් තුනකට බෙදෙනවා නවදනුණා බුදුන් වහන්සේ දේශනා කළා තියෙනවා චිත්තේන වාචා කායේන කියලා දැන් මේක අපි අහලා තියෙන කායේන වාචා චිත්තේන කියලා නමුත් ඇත්තනම් චිත්තේන වාචා කායේන සිත වචනය ක්‍රියාව එහෙමයි එන්නේ ඒක තමයි පිළිවෙල එතකොට සිතට වඩා ප්‍රබලයි වචනය ඇයි වචනය කියලා කියන්නේ නවදනුණා සිතවිල්ල සිතවිල්ලකට හඬ කවපුවාම උපදින්නේ වචනය. සිතවිල්ලකට හඬ කැවුවේ නැත්තම් සිතවිල්ල ඇහෙන්නේ නැහනේ. මම හිතන දේ ඔබතුමිට ඇහෙන්නේ නැහැ. නමුත් මම කතා කළොත් ඒ සිතවිල්ල ඔබතුමිට ඇහෙනවා. එතකොට සිතවිල්ල මොනවද කියලා දැනගන්න. එතකොට මොනවද කියලා දැනගන්න. එතකොට සිතවිල්ලේ තියෙන බලය සිය ගුණයකින් දසදහස් ගුණයකින් වැඩි වෙනවා. ඒට හඬ එකතු කරපුවාම. සිතවිල්ලට හඬ ලෑම. ඒ කියන්නේ සිතවිලි හැඬලීම. ඒ කියන්නේ සිතවිලි කතා කිරීම. ඒ කියන්නේ වචනය. එතකොට වචනය කියලා කියන්නේ බුදුන් වහන්සේ බොහොම ඉහළින් විග්‍රහ කරපු කාරණයක් තමයි වචනය කියලා කියන්නේ සිතවිල්ල වගේ දස දහස් ලක්ෂ ගණනාවක් වෙලාවක් වට. අපි දැන් සරල උදාහරණයක් මෙහෙම කරනවා මම පන්තිදි කරනවා මේක. අපි ළමයින්ට කියනවා පන්ති ශිෂ්‍යයින්ට කියනවා තව කෙනෙක්ව දිහා බලාගෙන ඔබ අහක බලාගෙන ඉන්න කෙනෙක් දිහා බලාගෙන ඔබ කියන්න මන් දිහා බලන්න ඉක්මනට බලන්න ඉක්මනට බලන්න ඉක්මනට බලන්න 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 ඉක්මනට බලන්න කියලා විනාඩි දෙකක් ඒ සිතවිල්ලෙන් එයා සිතෙන් කියනවා හිතෙන් කියනකොට එයා හරියටම හැරිලා යදියා බලනවා. හැබැයි ඒ සඳහා ගත කරන කාලය විනාඩි දෙකක් තුනක් විතර කාලයක් යනවා. මොකද එයා ටියුන් කරගන්න ඕන හරියට එයා ફોකස් කරගෙන හිත ඔක්කොම හදාගෙන එයාටම යොමු කරගෙන බලන්න මන් දිහා ඉක්මනට බලන්න කියනකොට එයා හැරිලා බලනවා. ඉතින් හැරිලා බලනකොට නවද්දන උන ඊට කලින් අපිට එයාට එක මොහොතයි කියන්න දෙන්නේ මන් දිහා බලන්න කිව්වොත් මන් එයා බලනවා. පැහැදිලිද වචනේ සිතවිලි වෙනස? එක වාක්‍යයක් විනාඩි 3ක් try කරපු එක එක මොහොතකින් එක තප්පර දෙකකින් තප්පර එකකින් අපිට පුළුවන් එයාට අපි දිහා යව බලා ගන්න. එයාට පුළුවන් හරව ගන්න. දැන් මේ වචනේ බලේ මම කියන්නේ. දැන් මේ වගේම තමයි වචන කියන්නේ වචන නිකුත් කරන එක හරි බරපතල කාර්යයක්. ඒ නිසා ආවට ගියාට වචනයක් කියන්න හොඳ නැහැ ප්‍රවේශමට හිතලා මතල වුණේ නැහැ. හිතලා මත ඕන තරම් තියෙනවා මත වුණ නැහැ හිතලා මේ වචනේ මම මෙහෙම කිව්වොත් හොඳයිද කියන එක
ඔබේ ඔබට ඒකට කියනවා ඒකට ඉංග්‍රීසියෙන් කියනවා වොච් ඩොග් කෙනෙක් තියාගන්න කියලා ඔබේ ඔබේ දෙතොලේ දෙතොලේ වොච් ඩොග් කෙනෙක් තියාගන්න එයා එයා මුරබල්ලෙක් තියාගන්න දෙන්න එපා වැරදි වචනයක් කියවෙන්න පිට වෙන්න දෙන්න එපා කියලා ඉතින් ඒ හේතුව ඊතරම්ම බලවත් නිසා දොරටු පාලකෙක් අවශ්‍යයි දොරටු පාලකෙක් අවශ්‍යයි ඒ නිසා ඔබේ වචනේ ප්‍රවේශම් කරගන්න තමුන්ගේ ස්වාමීට ආදරෙන් කතා කරන්න හැම බිරිඳක්ම පුදුම විදිහට ආදරෙන් කතා කරන්න තමුන්ගේ ස්වාමීට වෙනදට වැඩිය දෑතින් දෙන්න දෙන දෙයක් දෙන්න එහෙම කරනකොට මේ මිනිස්සු හරිය ආසයි ආදරයට හරිම ආසයි සහ ගෞරවයට ආදරයට ගෞරවයට හරිය ආසයි ඉතින් මේ මේ දෙක අපිට දෙන්න පුළුවන් නම් තමුන්ගේ ස්වාමී කොතනම තමුන් ගොවිතැනක් කරන කෙනෙක් වෙන්න පුළුවන් හැබැයි අර තමුන්ගේ ස්වාමීට ගිහිල්ලා අත් දෙකෙන් අර වතුර කෝප්පේ දෙනකොට හරි ලස්සනයි හරි ආසයි කැම එක දෙනකොට අත් දෙකෙන් දෙනකොට හරිම ආසයි හරි කැමති. ඒ හැම දෙෙම මේ විදිහට ගෞරවකින් කරන කෙනෙක් බවට පත් කරන්න එතකොට ධනාත්මකයි ක්‍රියාව. එතකොට වචනයත් ඊළඟට ක්‍රියාව. ඒ කියන්නේ බුදුන් වහන්සේ පෙන්නපු අර සිතවිල්ලයි වචනයයි ක්‍රියාවයි. චිත්තේන වාචා කායේන කායන කියන වචනේ කායන කියන කාය ක්‍රියාව වචනෙට වැඩිය බලවත් එක ක්‍රියාව වචනෙටත් වැඩිය බලවත් එක බලවත්මක ක්‍රියාව එතකොට අපි ළඟ මේ අපි කතා කරන සිතවිල්ලත් ඒ සිතවිල්ලට අදාළ වචනයත් ඒ වගේම වචනයට අදාළ ක්‍රියාවත් ධනාත්මක විය යුතුයි මේ තුනම ධනාත්මක වෙන්න ඕනේ අපිට පුළුවන් ක්‍රියාවෙනුත් ධනාත්මක කරන දැන් බලන්න කොච්චර අද මං එනකොට මේ ළඟින් මගින් මං දැක්ක ලස්සන ගෑනු ළමේ පාරට බැහැලා බස් එක නිකන් ඉන්නව වෙන්න ඇති අපි එනකොටම කියන්නත් හොඳ නෑ මේවා මේ channel වලින් නොකියන වචන පාරේ කෙල ගැහුවා හරි අප්‍රසන්නයි දැක්කට පස්සේ නවදෙනුන ගෑනු ළමෙක් පාරක මේ ගායනල නෑ පිරිමි ළමෙක් හරි මිනිස්සෙක් හරි එකම සතා කෙල ගහන්න පුළුවන් මේ මිනිස්සයා අනිත් තව එක සතෙක් ඉන්න ඔටුවා ඔටුවට පුළුවන් ඒක කරන්න ඈතර කෙල විසි කරන්න පුළුවන් ඔටුවට එතකොට මේ අපි වෙන්නේ මොකද්ද මේ ධනාත්මකද සමාජේ ධනාත්මක සමාජයක් ඒව හිතන්න ඕන ඒව හොඳ මැනර්ස් නෙමෙයි හොඳ සිරිත් නෙමෙයි ඒව ලස්සන කරගන්න ඕන තමුන්ගේ ජීවිතය ලස්සන කරගන්න ප්‍රවේශම් කරගන්න ඔබ හැම වෙලෙම ඔබේ ක්‍රියාවත් ඔබේ වචනයත් නිරන්තරයෙන් ඔබ කල්පනා කළ යුතු කාරණේ තමයි මම ධනාත්මක කෙනෙක් අද සිට මම ධනාත්මක කෙනෙක් කියලා ඔබ තීරණයක් ගන්න අද ඉඳලම ඔබ වෙනස පෙන්වන්න මොනම කාරණයක් නිසාවත් ඔබ ඍණ පැත්තට යොමු කරන්න බැරි නම් හරියටම හරි කිසිම කාරණයක් නිසාවත් ඔබ ඍණ පැත්තට ඍණාත්මක පැත්ත කියලා කියන්නේ විනාශයේ පැත්ත වැරදි පැත්ත නරක පැත්ත ඒ පැත්තට ඔබේ සිතවත් ඔබේ වචනේවත් ඔබේ ක්‍රියාවවත් යොමු කරන්න බැරි කෙනෙක් බවට ඔබ පත් වෙන්න ඔබ ඍජු කෙනෙක් බවට පත් වෙන්න මම ධනාත්මකයි මම අද ඉඳලා ආදරණීයයි මම අද ඉඳලා අමුතුම චින්තනයක් තියෙන කෙනෙක් ඒ නිසා මම දැඩිව හිතට ගන්නවා අද ඉඳලා මගේ ජීවිතේ වෙනස් අද ඉඳලා මම ජීවිතේ ධනාත්මකයි අද ඉඳලා මගේ ජීවිතේ මගේ සුන්දරයි අද ඉඳලා මම ආදරණීයයි අද මගේ දෙමව්පියන්ගෙන් අද ඉඳලා මම කැප වෙනවා මගේ පාසලේ මම කටයුතු වලට මම කැප වෙනවා මගේ රැකියාවට මගේ සේවයට මම කැප වෙනවා අද ඉඳලා ඔබ හිතලා බලන්න වෙනස බලන්න පුදුම වෙනසක් ඔබ තුළ ඇති වෙනවා පුදුම වෙනසක් ඔබ තුළ ඇති වෙනවා මෙතරම් සුන්දර ජීවනයක් ඔබට තියද්දී අපරාදේ ඔබේ සිත ගැන ඔබ අවබෝධ කරගත යුතුමයි ලබන සිකුරාදාත් ඔබට අපි මේ ගැන තවත් කතා කරන්න සූදානම් මොකද මේ බොහොම සුළුවෙන් අපිට කරන්න පුළුවන් කාරණා හැබැයි මේ පුංචි වෙනස් තුළින් ජීවිතයේ විවිධත්වයක් සහ වෙනසක් යහපත් වෙනසක් අත්දකින්න අපි හැමෝටම අවස්ථාව තියෙනවා ඒත් එක්කම අපි ලිපිනේ සහ දුරකථන අංක මතක් කරන්න ඕනේ ඔබතුමන් හා සම්බන්ධ වෙන්න හැකියාව තියෙන අපි මතක් කරමු ලිපිනේ නවදනෝනා 02-27-2999 දුරකථන අංකය ලිපිනය මනස ලේකම් කාර්යාලය 76 තැපැල්පෙට්ටිය 76 තැපැල්පෙට්ටිය 76 කුරුණෑගල හොඳයි ඔබට හැකියාව තියෙනවා මේ ලිපිනය සහ දුරකථන අංක හරහා ඔබතුමන් එක්ක සම්බන්ධ වෙන්න අපි විශේෂම ජීවිතයේ වෙනසක් ඇති කරන ආකාරය පිළිබඳව තමයි කතා කරේ අපි සූදානම් මේ ගැන තවත් කතා කරන්න